Content monetization. එහෙම නැත්නම් CM active page එකක් අරගෙන කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාලට තමයි මේ වීඩියෝ එක. ඉතින් Facebook CM tool එහෙම නැත්නම් content monetization ගැන දන්න ඔයාලට තවමත් ඔයාලා කරන page එකට CM එහෙමත් නැත්නම් monetization enable වෙලා නැත්නම් ඔයාලට පුළුවන් අපෙන් page එකක් අරගෙන ඒක ඔයාලගේ විදියට ඔයාලා කැමති, එහෙම අපි හිතමු ඔයාලා කැමති ඔඩියන්ස් එක US, Canada, France එහෙම නැත්නම් UK, ඔන්න ඔය කැමති ඔඩියන්ස් එකකට හරවගෙන කරගෙන යන්න පුළුවන්. පේජස් වලට CM ඇවිල්ලා නැහැ. හැබැයි CM එන පේජස් උත් තියෙනවා. ඒ වගේම ළඟදිම ආපු විදියට ක්‍රයිටීරියා, ඒ කියන්නේ Facebook එකෙන් ක්‍රයිටීරියා එකක් දීලා තියෙනවා. අන්න ඒ ටික කම්ප්ලීට් කරලා ඔයාලට CM tool enable කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඒ දේවල් දෙකම ආවේ නැත්නම් ඔයාලට පුළුවන් අපෙන් පේජ් එකක් අරගෙන ඉස්සරහට කරගෙන යන්න. ඒ කියන්නේ ඔයාලට කැමති ක්‍රවුඩ් එකට, ඒ කියන්නේ කැමති ඔඩියන්ස් එකට ඔයාලට පුළුවන් ඒක පිච් කරගන්න. අද වෙනකොට අපි ළඟ පේජස් 20කට වඩා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ පහළ තියෙන නම්බර් එකට කෝල් කරලා පේජ් එකක් අරගන්න. ඒ වගේම පේජ් එකක් අරගෙන ඔයාලට පුළුවන් ලංකාවේ ඔයාගේ ප්‍රොෆයිල් එකට සෙටප් කරගන්න. ඔයාලට සෙටප් කරන එකේ මොන හරි ඉෂුව එකක් තියෙනවා නම් අපි පුළුවන් ඒකට උදව් කරනවා. හරි, දැන් ඔයාලා හිතනවා ඇති වොරන්ටි එක ගැන. ඔව්, අපි පේජ් ක්ලේමින් වොරන්ටි එකක් දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වොරන්ටි එකත් එක්ක අපිත් එක්ක වැඩ කරන්න. මොකද අපි ඔයාලට සපෝට් එක දෙනවා මේ ක්ලේමින් ප්‍රශ්නයක් ආවොත්, ඒ කියන්නේ පේජ් එක බැක් වුණොත් ඒ දේ කොහොමද ඒක හැන්ඩල් කරගන්නේ, අපි ඒකට මොන වගේ වොරන්ටි එකක්ද දෙන්නේ කියලා අපි විස්තර ඔක්කොම ඔයාලට දෙනවා. පේජ් එකක් ගන්න කැමති ඔයා මේ පහළ තියෙන WhatsApp number එකට, එහෙම නැත්නම් මේ පහළ තියෙන නම්බර් එකට ඩිරෙක්ට් කෝල් එකක් ගන්න, අපිත් එක්ක කතා කරන්න. CM tool active page එකක් අරගෙන ඔයාගේ විදිහට ඔයාගේ ප්‍රොෆයිල් එක සෙටප් කරගෙන Facebook වලින් සල්ලි හොයමු.